ඉතින් අද අපි කතා කරමු දකුණු ආසියාවේ ඉහළින්ම පිහිටලා තියෙන තවත් එක සුන්දර රාජ්‍යයක් වන නේපාලය ගැන. උතුරින් ටිබෙටයටද නැගෙනහිරින් භූතානයට හා දකුණින් ඉන්දියාවටද මායිම් වන නේපාලයේ ලොව ඇති සුන්දරතම කඳුකර රාජ්‍යයන්ගෙන් එකක්. මෙහි අගනගරය කට්මන්දු. මෙහි රාජ්‍ය භාෂාව නේපාලි. 81%ක් හින්දු බැතිමතුන්. බුදුන් උපන් රට වුවත් බෞද්ධයන් සිටින්නේ 9%ක් පමණයි. මීට පෙර මෙහි හින්දු රාජාණ්ඩු පාලනයක් පැවතියත් දැන් මෙහි පවතින්නේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක්. නේපාලයේ සමස්ත ජනගහණය බිලියන 28.61ක්. සමස්ත වර්ග භූමිය වර්ග කිලෝමීටර 147516ක්. නේපාලයේ ඒක පුද්ගල ආදායම $4,199ක්. රටේ දළ දේශීය නිෂ්පාදිතයේ නිෂ්පාදන කොටස ඇමරිකානු $36 billion. මෙහි ව්‍යවහාරික මුදල් ඒකකය නේපාල රුපියල්. නේපාලයේ බහු වාර්ගික, බහු භාෂා, බහු ආගමික හා බහු සංස්කෘතික රාජ්‍යයක් වන අතර රටේ ආදර්ශ පාඨය වන්නේ මවත් මාතෘභූමියත් ස්වර්ගයට වඩා උතුම් යන්නයි. ව්‍යවස්ථාදායක ෆෙඩරල් පාර්ලිමේන්තුවක් සහිත වර්තමාන නේපාලයේ ජනාධිපතිනි විද්‍යාදේවී බණ්ඩාරි. අගමැතිවරයා ෂේර් බහදුර් ඩියුබා. නේපාලයට ඇත්තේ සම්මත ආකාරයෙන් ඔබට ගිය හරි හතරැස් නොවන ජාතික කොඩියක්. නේපාලයේ ජාතික පක්ෂියා හිමාලයානු මොනාල්. ජාතික සත්වයා ගවයා. ජාතික ක්‍රීඩාව වොලිබෝල්. ජාතික පුෂ්පය රොඩෙන්ඩ්‍රන් ආබෝරියම්. ලොව උසම ස්ථානය වන එවරස්ට් කඳුමුදුන පිහිටා ඇති දේශය. ලොව ඇති උසම කඳුපන්තීන් බොහෝමයක් ඇත්තේ නේපාලය තුළයි. හරිහතරැස් නොවන ජාතික කොඩියකට උරුමකම් කියන ලොව එකම රට. ලොව අවදානම්ම ගුවන්තොටුපළක් වන ලොක්ලා ගුවන්තොටුපළ පිහිටි රට. ලෝක කඳුනගින්නන් අතර ප්‍රසිද්ධතම දකුණු ආසියාතික ගමනාන්තය. යටි නම් අද්භූත හිම මිනිසා දිවි ගෙවනවා යැයි සැලකෙන දේශය. නේපාලයේ දකුණු ආසියාතික සාක් සමාජික රාජ්‍යයක්. කලක් රාජාණ්ඩුවක් මගින් පාලනය වූ නේපාලය 2008 වසරේ සිට පාලනය වන්නේ ව්‍යවස්ථාදායක ෆෙඩරල් පාර්ලිමේන්තුවක් මගින්. එමෙන්ම නේපාලයේ වෙත ඇතුළු වෙන බොහෝ සංචාරකයන් හට වීසාද අවශ්‍ය නොවේ. නේපාල රාජාණ්ඩුව බිඳ වැටෙන්නේ වර්ෂ 2008 දී. ඒ මාවෝවාදී ගරිල්ලා සටන්කරුවන් ගෙන ගිය දීර්ඝ කාලීන අරගලයක ප්‍රතිඵලයක් විදිහට. නේපාලයේ දුප්පත් රටක්. එහි ජනතාව ඉතා පහළ ආදායම් ලාභීන්. ලෝක මානව සංවර්ධන දර්ශකයේ ඔවුන්ට හිමිවන්නේ 145 වන ස්ථානයයි. කට්මන්දු මිටියාවත මීට වසර 11,000කට පමණ පෙර ජනාවාස ගතව තිබෙනවා. එහි ජීවත් වූ පැරණිතම මිනිසුන් කුසුම් ඩාක් ජනතාවයි. ක්‍රිස්තු පූර්ව යුගයේදී නේපාලයේ පාලනය කරනු ලැබුවේ ශාක්‍ය වංශිකයන් විසින්. බුදු පරිසරයක් තිබූ නේපාලයට 11 වන ශතවර්ෂයේදී ඉන්දියානු වාලුකා අධිරාජ්‍යයේ බලපෑම එල්ලවීමත් සමග හින්දු දහම මුළු රට පුරාම පැතිර ගියා. මීට වසර 55,000කට පමණ පෙර පළමු නූතන මානවයා ඉන්දියානු උපමහද්වීපයට පැමිණියේ කලින් පරිණාමය වූ අප්‍රිකාවේ සිටයි. දකුණු ආසියාවේ පැරණිතම මානව දේහයද වසර 30,000ක් පමණ ඈතර දිව යනවා. නේපාලයේ මිනිස් ජනාවාස පිළිබඳව සොයාගත් පැරණිතම පුරාවිද්‍යාත්මක සාක්ෂියද එම කාල වකවානුවටම අයත්. නූතන නේපාලයේ සහ යාබද ප්‍රදේශවල මුලින්ම වාසීන් ලෙස සැලකෙන්නේ ඉන්දු නිම්න ශිෂ්ටාචාරයේ මිනිසුන්. නේපාලයේ නමින් හැඳින් වූ මෙම මධ්‍යම හිමාලයානු රාජධානියේ මුල්ම පාලකයන් ලෙස විවිධ ග්‍රන්ථවල සඳහන් පැරණිතම රාජවංශය නම් නේපාල් බන්සායි. බුදුදහමේ ඉතිහාසයේ සඳහන් ආකාරයට බුදුදහමේ මූලාරම්භයද සිදුවන්නේ නේපාලයේ තුළයි. සිදුහත් කුමරුන් උපත ලදැයි සැලකෙන ලුම්බිනියද පිහිටා ඇත්තේ නේපාලයේ තුළයි.
නේපාලය හා හිමාල කඳුපන්තියේ නිර්මාණය වූ අය සැලකෙන්නේ මීට වසර බිලියන ගණනකට ඉහතදී භූතැටි දෙකක් එකිනෙකට ගැටීමෙන් හිමාල කඳුවැටිය යනු ඉන්දියානු උපමහාද්වීපයේ ටිබෙට් සානුවත් වෙන් කරමින් ආසියාවේ පිහිටා ඇති කඳුපන්තියක් සංස්කෘතික භාෂාවේ නේපාලයේ යන්නේ හි තේරුම හිම විමානයේ යන්නයි එවරස්ට් කඳ මුදුනේ මුළු උස මීටර 8848ක් ඒ හිමාල කඳුවැටිය අතරින් ලොව උසම කඳු අතරට එක්වනවා ගංගා ඉන්දු බ්‍රහ්මපුත්‍ර යන්සි හා කහගංගාව වැනි ලොව ප්‍රධානතම ගංගා රාශියක් ඇනවෙන්නේ හිමාල කඳුවැටියෙන් ඉන්දියාව චීනයේ ඇතුළු රටවල් රාශියක බිලියන 3ක් පමණ වන ජනතාව එනම් ලෝක ජනගහණයෙන් අඩක් පමණ මෙසේ හිමාලයෙන් ආරම්භ වන ගංගා ආශ්‍රිතව ජීවත් වෙනවා. නේපාලයේ දේශගුණික කලාප පහක් පිහිටා ඇති අතර ඒ උත්තනාංශයට පුළුල් ලෙස අනුරූපී වනවා. නේපාලයේ ජෛව විවිධත්වයේ අතිනුත් පොහොසත් රටක්. කඳුකර තෙත් කලාපීය දේශගුණයක් සහිත මෙයට වාර්ෂිකව අති විශාල වර්ෂාපතනයක් ලැබෙනවා. දහස් 19 වර්ෂය සඳහා නේපාලයේ දළ දේශීය නිෂ්පාදිතය ඩොලර් බිලියන 34ක්. එමෙන්ම නේපාලයේ සතුව ලෝ වේගයෙන්ම වර්ධනය වන ආර්ථිකයද හිමි. කෙසේ වෙතත් නේපාලයේ එහි පසුවන්නේ 165 වන ස්ථානයේ. සංචාරක ව්‍යාපාරයේ නේපාලයේ විශාලතම හා වේගයෙන් සංවර්ධනය වන කර්මාන්තයක් වන අතර මිලියනයකට අධික ජනතාවක් වෙත එමගින් රැකියා අවස්ථා සැලසෙනවා. නේපාල සංචාරක කර්මාන්තය සමස්ත දළදේශීය නිෂ්පාදිතයෙන් 7.9% ස්වදායකත්වයක් ලබා දෙනවා. නේපාලයේ තුල එවරස්ට් කඳ පිහිටා ඇති නිසා කඳු නගින්නන් හට නේපාලයේ දෙසින් ඊට පහසුවෙන් ප්‍රවේශ විය හැකි නිසා සංචාරක ආදායමෙන් වැඩි කොටසක් ඒ සතුවනවා. නේපාල විදේශ විනිම පෙරෙන 2018 වර්ෂයේදී ඇමරිකානු ඩොලර් බිලියන 8.1ක්. එය ලොව 19 වන ස්ථානයේ හිමි කර ගන්නවා. නේපාලයේ ප්‍රධාන කෘෂි නිෂ්පාදන අතර ධාන්‍ය වර්ග, අර්ථාපල්, උප්, ජූට්, දුම්කොළ, කිරි සහ මීහරක් මස්ද ඇතුළත්. නේපාලයේ කඳුකර රාජ්‍යයක් වන නිසාවෙන් මෙහි බොහෝ වගා කටයුතු සිදුවන්නේ හෙල් මලු ආකාරයටයි. නේපාල ජාතිකයන් හට තමන්ගේ අසල්වැසි රාජ්‍යයන් වන ඉන්දියාව හෝ චීනයට ගමන් කිරීමට වීසා හෝ ආගමන විගමන බලපත්‍ර අවශ්‍ය වන්නේ නැහැ. බොහෝ නේපාල වැසියන් නීතියේ බාධාවකින් තොරව ඉන්දියාවේ වෘත්තීමය කටයුතු වල නිරතව සිටිනවා. විශේෂයෙන්ම නේපාල ගුර්තා රෙජිමේන්තුව පවා ඉන්දියානු යුද හමුදාවේ ස්ථාපිතව තිබෙනවා. නේපාල යුද ශක්තිය පාබල හමුදාවකට පමණක් සීමා වනවා. එහෙත් එයට නේපාල ගුවන් හමුදා ගුවන් සේවය, නේපාලි පොලිස් බලගණේ සහ නේපාල ආයුධ සන්නද්ධ බලකාය ලෙස හැඳින්වෙනවා. පරිපාලන පහසුව තකා නේපාලයේ පළාත් 7කට සහ පරිපාලන කලාප 75කට වෙන් කර තිබෙනවා. නේපාලය ලෝක සංචාරකයන්ගේ සොඳුරු නවාතැන් පොළක්. එමෙන්ම නේපාල ආර්ථිකයෙන් වැඩි කොටසක් රඳා පවතින්නේද සංචාරක කර්මාන්තයේ මතයි. සංචාරක කර්මාන්තය නේපාලයේ විශාලතම ආදායම් මාර්ගයයි. එවරස්ට් කඳ තරණයට මෙන්ම උස් කඳු මුදුන් දැක බලා ගැනීමටත් නේපාලයේ තුලට යුරෝපීය සංචාරකයන් බහුලව පැමිණෙනවා. එසේම පුරාතන හින්දු සහ බෞද්ධ උරුමයන් මෙන්ම සෞම්‍ය කාලගුණයේද සංචාරකයන්ගේ නෙත සිත ඇද බැද තබා ගැනීමට සමත්. නේපාලයේ වෙතට වැඩිම සංචාරකයන් ප්‍රමාණයක් පැමිණෙන්නේ ඉන්දියාවෙන්. එහි සිව්වන ස්ථානයේ පසුවන්නේ ශ්‍රී ලංකාවයි. එයට හේතු වී තිබෙන්නේ ලුම්බිනිය වැඳ පුදා ගැනීමට පැමිණෙන බැතිමතුන් නිසායි. පන්සල් සහිත කට්මන්දු, හිමකඳු සහ විල් බහුල පොකාරා, හින්දු දේවාල සහිත නාගකෝට්, චීන ගෘහ නිර්මාණ ශිල්පය සහිත බක්තාපූර් තවත් සංචාරක ආකර්ෂණීය හිමි ස්ථාන ලෙස හැඳින්විය හැකියි. තේවතු සහිත ඉලාම්, චිට්වාන් ජාතික උද්‍යානය,
වනාන්තර චාරිකා සීතා දේවිය තැනුවෙන් ගොඩ නැගුණු ජානකී මන්දිර් ලෝකප්‍රකට පශුපති නාන් ශිව දේවාලය ලොව මුලින්ම හිරු නැගෙන පෙනෙන සෙරන්කෝට්ද සංචාරක ආකර්ෂණයේ දිනාගත් ස්ථානයි ජනප්‍රවාද නේපාල සංස්කෘතියේම කොටසක් විවිධ විද්‍යා විශ්වාස හොල්මන් සහ අවතාර ඒ තවදුරටත් ආලෝකමත් කරනවා නේපාල සංගීත සහ නැටුම් කලාවටත් ජනප්‍රවාද ඉවහල් වී තිබෙනවා ශතවර්ෂ ගණනාවක් පැරණි පාරම්පරික කලා මාධ්‍යයන් ඔවුන් අදටත් භාවිතා කරනවා එයටම මේ ගෝත්‍රයන් විසින් පවත්වාගෙන ආ සම්ප්‍රදායන් විවිධ ඇදහිලි මිත්‍යා විශ්වාස සංගීතය හා නර්තනයේද ඇතුළත් එසේම අසල්වැති රාජ්‍යයන් වන ටිබෙට් සහ ඉන්දියානු සංස්කෘතීන් වල ආභාෂය ඔවුන් නොඅඩුව ලබා තිබෙනවා අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරේ නේපාලයේ ගැන මේ වගේ වීඩියෝ එකක් දාපුවම බලන්න දැම්ම මාව subscribe කරන්න හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්